අද වීඩියෝ සීරීස් එක මේක අලුත් වීඩියෝ සීරීස් එකක් මේක මගෙන් ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බ හින්දා මම මේ වීඩියෝ සීරීස් එක ඉක්මනට දැම්මේ මේක මම ඉක්මනට මේකෙන් මම කරන්නේ ඉක්මනට කොහොමද ඉක්මනට වෙබ් බේස් ඇප්ලිකේෂන් එකක් ගහන්නේ ඕගලන්ට කෝඩ් කරගන්න කියලා මම මේක ලේසි ක්‍රම වලින් ඕගලන්ට ඉක්මනට ගහන්න පුළුවන් විදිහට මම හදලා පෙන්නන්නේ පස්සේ ස්ටෙප් බයි ස්ටෙප් මම පෙන්නන්නම් කොහොමද මේක හරියට කරන්න කියලා දැන් අපි අපේ ප්‍රොජෙක්ට් එකට අදාළ දේවල් ටික ඩවුන්ලෝඩ් කරගමු. මුලින්ම රික්වයර්මන්ට්ස් ටික අපි ෆුල්ෆිල් කරගන්න ඕනේ. මුලින්ම එකට Java මට ඕනේ. මම ඩවුන්ලෝඩ් කරගන්නවා Java 8 එක. මේ විදිහට මම ලින්ක් ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න. මම මෙහෙම ගියාම Java 8 එකේ ඔයගලන්ට පුළුවන් එක ප්ලැට්ෆෝම් වලට අදාළ versions වලින් තියෙනවා. Java මම 8 එක Windows 64 මගේ මැෂින් එකට දාලා මම ඩවුන්ලෝඩ් කරගන්නවා. එතකොට ඕගලන්ට සිද්ධ වෙනවා ඩවුන්ලෝඩ් කරන්න යද්දී ලොග් වෙන්න වෙයි account එකට account එක හදලා ලොග් වෙලා Java ඩවුන්ලෝඩ් කරගන්න. හරි. දැන් අපි බලමු කොහොමද අපේ IDE එකක් ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරන්න කියලා. මම IDE එක විදිහට යූස් කරන්නේ NetBeans 8.2 ඩවුන්ලෝඩ් කරගන්නවා. මම NetBeans 8.2 ඩවුන්ලෝඩ් කරගන්න ගියාම එයා versions මට 6ක් පෙන්නනවා. ඕගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න මේ all කියන version එක අපි all කියන version එක ඩවුන්ලෝඩ් කළාට පස්සේ මේ දේවල් ටික ඔක්කොම මට මේ technologies ඔක්කොම support කරන්න හින්දා මම all කියන version එක ඩවුන්ලෝඩ් කරගන්නවා. මේක simply download දුන්න ගමන්ම එයා download වෙන්න ගන්නවා. මම ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මම මේක කැන්සල් කරනවා. ඊට පස්සේ අපි ඉන්ස්ටෝල් කරගමු. දැන් අපි මම IDE එකත් ඉන්ස්ටෝල් කරගත්තා. Java එකත් ඉන්ස්ටෝල් කරගත්තා. දැන් ඉන්ස්ටෝල් කරන්න යන්නේ MySQL. එහෙම නැත්නම් අපේ database connectivity එකක් අපි හදා ගන්න ඕනේ. ඒකට මම MySQL server එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒකට මම යූස් කරනවා SAMP එක. මොකද මේක lazy යූස් කරන්න ඒ නිසා මම මේක යූස් කරනවා. ඔගොල්ලෝ මෙන්න මේ විදිහට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න latest version එක මම link ටික ඔක්කොම ඉස්සෙල් කිව්ව විදිහට දාලා තියෙනවා. මම මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මම මේක දැන් close කරනවා. දැන් අපිට ඒකෙම MySQL server එක හැදුවට පස්සේ ඒක මට බලන්න එකක් තියෙන කියන්නේ ඒක server එකේ මම database දලා server එකෙන් කරන්නේ මම database එකේ database හදනවා. එතකොට table හදලා ඒවට data දාලා edit කරලා මට බලන්න ID එකක් තියෙන්න ඕනේ. ඒ ID එකෙන් මම MySQL workbench download කරනවා. MySQL workbench download කරන්න මෙන්න මේ විදිහට ගිහිල්ලා මම link ටික දාලා තියන්නම්. ඔයගලන්ට කෙලින්ම download කරගන්න පුළුවන්. නැත්නම් zip file එක කෙලින්ම download කරගන්න පුළුවන්. එතකොට install කරන්න ඕනේ නැහැ.